දවසක් කියලා පිළිගන්නවා new tech editing මගේ YouTube channel එකට. අද අපි කතා කරන්න යන්නේ කොහොමද 3D text එකක් හදාගන්නේ කියලා. ඔයාලගේ name එකට ඔයාලට name එක Facebook හෝ Instagram වල අප්ලෝඩ් කරන්න පුළුවන් විදිහට text එකක් 3D වලට convert කරගන්නේ කොහොමද කියන එක පිළිබඳව කතා කරන්න යන්නේ. තාමත් අපිව subscribe කරලා නැත්නම් subscribe කරන්න. පල්ලේ තියෙන bell icon එක click කරලා ඒක all දාගන්න. මම වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට එසනින් notification එක මගෙන් ළඟටම ගෙන්වා ගන්න පුළුවන්. හරි අපි මුලින්ම කොහොමද හදාගන්නේ කියන එක බලමු. හදාගන්නේ කොහොමද කියලා බලමු. මුලින්ම ඔයාලගේ Play Store එකට යන්න. ගහන්න search bar එකේ search කරන්න text tone කියලා spellings type කරන්න. type කරලා පස්සේ ඔයාලට උඩින්ම පෙන්නනවා text tone 3D text tone text over photo කියන එක. ඒ app එක download කරගන්න. පොඩි entry payment ඇතිට මම app එක download කරලා install කරලා තියෙන්නේ. එහෙනම් මම මෙහෙම open කරගන්නවා. මෙන්න මේ විදිහට තමයි ඔයාලට ඉන්ටර්ෆේස් එක පෙන්වන්නේ. මෙතනින් start කියන එක බටන් එක press කරන්න. පොඩි ad එකක් play වෙනවා. මෙන්න මේ විදිහට. මෙන්න මේ විදිහට තමයි ඔයාලට පෙන්වන්නේ display කරන්නේ. ඔයාලට මෙතනින් කැමති background ඒ කියන්නේ ඔයාලගේ text එකට background image එකක් මෙතන ඔයාලා select කරගන්න පුළුවන්. මේ විදිහට මම මෙතන ඔයාලට කැමති එකක් select කරගන්න පුළුවන්. මම මේක තෝරගන්නම් ඔයාලට කරලා පෙන්නන්න ඕනේ හින්දා මේ විදිහට තියලා මේ text එක අපි මේකට text එකක් අපි add කරගන්න ඕනේ. add කරගන්නේ මෙතන පල්ලෙහා තියෙනවා tool එකක් A අකුර කියලා. ඒක press කරන්න. press කරලා පස්සේ වලට pencil mark එකක් දෙකක් edit කියන එක තියෙනවා. edit කියන එක press කරන්න. එතකොට ඔයාලට ගහන්න ඕනේ ඔයාලගේ නම හෝ ඔයාලට type කරන්න 3D කරගන්න ඕන විදිහේ name එක හෝ girlfriend ගේ name එක ඔයාගේ name එක මොකක් හරි දෙයක් type කරන්න. මම මෙතන මගේ channel එකේ name එක type කරන්න. new teach editing මෙතන හදාගන්න මේ විදිහට දාලා okay එකක් දෙන්න. okay එක මේ විදිහට තමයි ටිවස් කරන්නේ. ඔයාලට size අඩු වැඩි කරගන්න පුළුවන්. මේක මම පොඩ්ඩක් අපව edit කරගන්නවා. okay එකක් තියලා මෙන්න මේ විදිහට මේ විදිහට තමයි ඔයාලට ඉන්ටර්ෆේස් කරන්නේ. ඊට පස්සේ අපි ටෙක්ස්ට් එක ඕන විදිහට ප්ලේස්මන්ට් එක හදා ගන්නත් පුළුවන්. මෙතන පොඩි ටූල් එකක් තියෙනවා අඩු වැඩි කර ගන්න පුළුවන්. ඒක හරි මාක් එක දාලා හරි මෙතන උනත් ගන්න පුළුවන්. මෙතනින් සයිඩ් එක මෙතන නම් පල්ලේ ඉඳලා නම් සයිඩ් එකෙන් නම් උඩේ ඉඳලා නම් ඒ විදිහට උනත් ගන්න පුළුවන්. මම මේ විදිහට දැන් තියාගෙන අපි ටෙක්ස්ට් එකේ size එක දාගන්නත් පුළුවන්. මෙන්න මේ විදිහට size එක මේ ගන්නට දැන් තියාගෙන ඔයාලට කැමති විදිහට ඔයාලා තියාගන්න 153ක් මම තිබ්බා. කලර් එකක් add කරන්න පුළුවන්. මම මෙතන background එක black නිසා කැපිලා පේන්න ඕන නිසා මම red add කරගන්න. red add කරගෙන හරි දාගන්නවා.
මෙතනින් ඔයාලට ඔයාලගේ ඒ ස්පෙලින්ස් එක රොට් කරගන්න පුළුවන් මෙන්න මේ විදිහට. මම රොට් කරගන්නේ නැහැ. මේ විදිහට ඔයාලට ස්පෙලින්ස් ටික කරකව ගන්නවත් පුළුවන් ඔයාලට කැමති විදිහට. මම ඉතින් කරන්නේ ෆොන්ට් එක ස්ටයිල් එක වලට සිලෙක්ට් කරගන්නත් පුළුවන් ෆොන්ට් ස්ටයිල් එක. දැන් මේ විදිහට කරගෙන යන්න. මේ විදිහට ෆොන්ට් ස්ටයිල් එක වලට සිලෙක්ට් කරගන්න පුළුවන්. ඔයාලගේ නේම් එකට ලයින් එකක් යන විදිහටමත් කරගෙන හදාගන්න පුළුවන්. ලයින් එකක් තියලා කරන්න. ලයින් එක තියලා කරලා බෑග්ග්‍රවුන්ඩ් එකට බෑග්ග්‍රවුන්ඩ් කලර් එකක් විදිහට ටෙක්ස්ට් එක අදාළ කොටසේ බෑග්ග්‍රවුන්ඩ් කලර් එකක් ඇඩ් කරන්න පුළුවන්. මම බෑග්ග්‍රවුන්ඩ් කලර් එකක් ඇඩ් කරන්නේ නැහැ දැනට. මම කට් කරනවා එක. කට් කරලා ඉවරලා මේකෙන් මම ඒක අවුට්ලයින් කලර් එකක් දෙනවා. අවුට්ලයින් කලර් එකක් දීලා ඒක පොඩ්ඩක් පේන විදිහට රෙඩ් ලයින් එක රෙඩ් කලර් එක පේන විදිහට මම පොඩියට අවුට්ලයින් කලර් එක ඇඩ් කරගන්නවා. ඇඩ් කරගෙන ඉවරලා ඒ ඇඩ් කරගත්ත එක පේන්න අපේ විහිදෙන විදිහට වගේ මම හදා ගන්නවා. හදාගෙන ඉවරලා 3D කරන්න උනොත් පුළුවන් දැන් මෙතනින්. මෙන්න මේ විදිහට ඔයාලගේ අවුට්ලයින් එක ඇඩ් කරපු කලර් එක ඔයාලට බෑග්ග්‍රවුන්ඩ් එක ඇඩ් කරගත්ත ඉමේජ් එක අනුව ඔයාලට ඉර එළිය කොහොමද තියෙන්නේ ඒ විදිහට උනොත් හදා ගන්න පුළුවන්. මම මේ විදිහට දැන් තියලා ඉවරලා ඒකට යන මෙන්න මේ විදිහට තියලා ඔයාලට හදා ගන්න පුළුවන්. ඔයාලගේ ටෙක්ස්ට් එක 3D විදිහට 3D කරන්න කලින් මෙන්න මේ විදිහට තියා ගන්නත් පුළුවන්. ස්පෙලින්ස් ටික ලොකු කරලා මෙන්න මේ විදිහට හදාගෙන ඊට පස්සේ අපි මේක 3D කරමු. මෙන්න මේ විදිහට වැඩි කරන්නත් පුළුවන් අඩු කරන්නත් පුළුවන්. මම දැන්ට මේ විදිහට තියන්නම්. පට්ටම ක්වොලිටි ආයේ 3D ගැන ආයේ කතා කරන්න දෙයක් නැහැ. ඔයාලට ලස්සනට වැඩි කරගන්න පුළුවන් සුපිරි ඇප්ලිකේෂන් එකක් ටෙක්ස්ටෝන් ඩවුන්ලෝඩ් කරගන්න. මතක ඇතුව අපිව subscribe කරගන්න. පොඩි help එකක් විදිහට තාම subscribeලා පහයි ඉන්නේ. ඔයාලගේ උදව්වක් විදිහට මම subscribe ලා බලාපොරොත්තු වෙනවා. තව views ලා ගන්න share කරන්න වීඩියෝ එක යාළුවන් අතර මගේ මේ වීඩියෝ එක වටිනවා වලට මම කියන විදිය තේරෙනවා නම් ඔයාලා මේ වීඩියෝ එක යාළුවන් අතරට share කරන්න. මෙන්න විදිහට හදලා ඉවරලා මේක කියන්නේ අපි හදාගත්තු මේ image එකේ text එක මම දාලා තැනකට මම තියාගන්නම් පුංචි කොටසකට. මේ විදිහට තියාගෙන මම මේක මුළු පික්චර් එකම මුළු ෆොටෝ එකම මම කලර් එකක් හදාගන්න යන්නේ. මෙන්න මේ විදිහට ඔයාලට කැමති කලර් එකකින් වටේ අවුට්ලයින් එක හදන්න පුළුවන්. මෙන්න මේ විදිහට white නම් white විදිහට, red නම් red විදිහට, blue නම් blue විදිහට මම දැන් blue තියන්න. තියලා හරි මාක් එක දානවා. ඊට පස්සේ ඒකේ brightness හදන්න පුළුවන්. මෙන්න මේ විදිහට හදලා ඉවරලා හරි මාක් එක දාන්න. මේ විදිහට තියලා ඉවරලා ඔයාලට කැමති විදිහට හදා ගන්න පුළුවන්. මේ විදිහට චොර කරගන්නම පුළුවන්.
මගේ කැට් කැන්සල් කරනවා. මෙතනින් ඔයාලට පේන්නේ නැති වෙනවා වුණත් අර කොටු වැටෙන විදියටවත් දාගන්න පුළුවන්. දාලා ඉවරලා මේක සේව් කරගන්න පුළුවන්. මෙතන share කියලා බටන් එකක් තියෙනවා. ඒ බටන් එක ප්‍රෙස් කරන්න. ප්‍රෙස් කරලා ඉවරලා ඔයාලට ඕන quality එක මෙතන select කරගන්න පුළුවන්. custom නම් custom, low නම් low, medium නම් medium, high නම් high, very high නම් very high, ultra නම් ultra කියලා save කරගන්න පුළුවන්. මම මේ custom කියන එක දෙන්න. custom කියන එක ඔයගොල්ලෝ ඔයාලා ෆයිල් නේම් එකක් දෙන්න. ඔයාලට මේක කරගන්න බැරි නම් මේක හොයාගන්න බැරි නම් format එක මම මේක save කරනවා. save to gallery. තව දෙයක් කියන්න දෙනවා මේකේ. හදාගන්න පුළුවන් තව width එක, height එක save කරනකොට ඒ ටික හදාගන්න පුළුවන්. මම කරලා බලන්න. මෙන්න මේ විදිහට අපෝ save වුණ දෙක මේක පුංචි add apply වෙනවා. මෙන්න මෙතනින් sorry එම හදන්න දෙන්නේ නැහැ මම හිතන්නේ. හරි right. මෙන්න මේ ටික තමයි ඔයාලට කියලා දෙන්න ඕන කරලා තිබුණේ මට. මෙන්න මේ විදිහට අපි application එකෙන් log out වෙලා අපි gallery එකට ගිහිල්ලා බලනකොට folder එක open වෙලා තියෙනවා. text tone කියලා. ඒකේ බලන්න ඔයාලා save කරපු image එක ඇති. මේ මම කලින් හදපියක් මේ විදිහට හදාගන්න පුළුවන්. මතක ඇතුව අපිව subscribe කරලා තියාගන්න. යාළුවන් අතරට වීඩියෝ එක share කරන්න. පුංචි උදව්වක් විදිහට වීඩියෝ එක අපිව subscribe කරලා like කරලා ඔයාලගේ අදහස් පල්ලා comment section එකට දාන්න. බොහොම ස්තුතියි.